එක වැඩක් කියලා නෑ නේද? වැඩ එක එක දේවල් කරන්න වෙලා තියෙන්නේ නේ. ෆලෝස්ලා දැන් 10,000කට ආසන්නව ඉන්නේ. පුළුවන් අය අපිව ෆලෝ පාරක් දාගෙන යන්න. ඔව් අනේ බර්ත්ඩේ ගිෆ්ට්ස්, ඇනිවර්සරි ගිෆ්ට්ස්, ඒ වගේම දැන් මේ දවස්වල යවන්න තියෙන එන්ගේජ්මන්ට් පෙන්ස්. එතකොට අපිට මල් ආවන් පස්සේ ඒවා සිලික කරන වැඩ. ඉතින් ඒවා එවෙලෙන් එවෙල කරන්න ඕනේ. ඉතින් අර වැඩ එක දෙයක් නෙමෙයි තියෙන්නේ. ෆ්ලවර්ස් වල සිලිකා කරනවා. එතකොට බර්ත්ඩේ ගිෆ්ට්ස් වගේ ඇනිවර්සරි ගිෆ්ට්ස් වගේ ගිෆ්ට්ස් ජාති හදනවා. ඊට පස්සේ අනිවාර්යෙන්ම ඩේට්ස් වලට දෙන්න තියෙන ඒවා නේ ඒවා. ඒ වගේම දැන් කලින් ගත්ත ඕඩර්ස් ෆ්ලවර් ප්‍රෙසර්වේෂන් කරගෙන යනවා. මෙන්න මේ වගේ අඩුපාඩු ආවම ඒවා සෑන්ඩ් කරනවා. ආයේ ගොඩක් තියෙනවා ඉතින් වැඩ. එකක් කියලා නෑ, වැඩ ගොඩක් තියෙනවා ඉතින්. ඒ අතරතුර වීඩියෝ එඩිට් කරන්නත් වෙලා තියෙනවා. මේ විදිහට වීඩියෝස් ගන්නත් ඕන. වීඩියෝස් ගත්තොත් තමයි ඔයාලත් දන්නේ අපි මේ විදිහට වැඩ කරනවා කියලා. හැබැයි ඔයාලගේ සපෝට් එක නම් මදි අපිට. ලයික් කමෙන්ට් කරන්න. ෆලෝවර්ස්ලා 10,000කට ආසන්නව ඉන්නේ. ඉතින් පුළුවන් අය අපිව ෆලෝ පාරක් දාගෙන යන්න. වීඩියෝස් වලට කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් ලොකු උදව්වක්. ඉතින් සපෝට් එකක් දෙන්න..